කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාම ඔයාලා මේකතු වෙලා ඉන්නේ ඉස්සෙල්ලා මිනිට එක් වෙතින් අරගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් පහුගිය දවස් දෙක තුනේම මට වීඩියෝ එකක් දාගන්න බැරුව ගියා. මොකද මගේ ලැප්ටොප් එක පොඩ්ඩක් ප්‍රශ්න වුණා. ඉතින් ඒක නම් මට ඉස්සෙල්ලාම සමා වෙන්න ඕනේ. රයිට්. ඊළඟට මට තිබිච්ච ප්‍රශ්න ගැටලු කියන්නේ මේ තියෙන රස්සාවත් එක්ක. ඉතින් තව බිසි වුණා. ඉතින් එතකොට වීඩියෝ එකක් ගන්න බැරි වුණා. කොහොම වුණත් මමගේ ටෙලිග්‍රෑම් ගෲප් එකේ ඔයගොල්ලන්ට මම කිව්වා ඊයේ මම වීඩියෝ එකක් දාන්නම් කියලා. හැබැයි මම ආයි අපහු කිව්වා මට ආයි වීඩියෝ එකක් දාගන්න බැරි වෙනවා. මට සමා වෙන්න කියලා. ඉතින් මූලික ඒ ටික මුලින්ම මට සමා වෙන්න කියලා ඔයගොල්ලන්ට එක කියනවා. හරි. හරි. දැන් අපි අද කතා කරන්න යන්නේ XM අලුතෙන් accounts හදාගෙන trade කරන්න යන ඔයාලට ඇතිවෙච්ච ගැටලු ටිකක් ගැනයි. පල්ලෙහා description එකේ සහ pin comment එකක් හිතේ දාන්නම් මගේ Telegram group එක. ඒකට එන්න යාළුවනේ. Telegram group එකට එන්න. Telegram group එකට ආවට පස්සේ ඔයාලන්ට පුළුවන් කතා කරන්න. මේ තියෙන මගේ Telegram group එකේ සෙලමෙන්ට් එක. දැනට members ලා 54ක් ඉන්නවා. මේ දැනුත් එක්ක join වුණා. ඉතින් සන්තෝෂයි සතුටුයි. ඔයගොල්ලෝ ප්‍රශ්න ගැටලු අහලා තියෙනවා මේ විදියට. ඉතින් පුළුවන් විදියට මම ඔයගොල්ලන්ට උත්තර දෙනවා. හරි වීඩියෝ එකක් දාන්නම් කියලා කිව්වා. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් තමයි මේ. එතකොට දැන් තියෙන ප්‍රශ්න වලට උත්තර මෙන්න මේවා. ඔයගොල්ලන්ට කියන්න දේවල් ටිකක් තියෙනවා. මෙන්න මේක තමයි කරන්නේ. ඔයා දැන් account එකක් වෙන කෙනෙක්ගේ නමින් නේ හදන්නේ. වෙන කෙනෙක්ගේ නමින් account එකක් හදනකොට එයාගේ නමට bill එකක් හදන්න ඕනේ edit කරලා. මම ඒ bill එක හදන විදිහ කියලා තියෙනවා මගේ channel එකේ. ඔයාලා දන්නේ නැති තාමත් එකතු වෙලා ඉන්න කියන්නේ එකතු වෙලා නැති කෙනෙක් නම් දන්නේ නැහැ. එකතු වෙලා ඉන්න කෙනෙක් නම් මේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කෙනෙක් නම් ඒක දන්නවා. ඒ කියන්නේ subscribe කරලා bell icon එකත් ඕල් කරලා තියෙන කෙනෙක්ට ඒක යනවා. ඒ කියන්නේ මම වීඩියෝ එක දාපුවම ඒගොල්ලන්ට යනවා. හරිද? ඒගොල්ලෝ සමහරට බලලත් ඇති. එහෙම නැත්නම් බලන්න නැති කෙනෙක් ඉන්නවනම් මගේ වීඩියෝ list එකේ XM බිලක් හදාගන්න විදිය කොහොමද කියලා දාලා තියෙනවා. ඊට පස්සේ account එකක් කොහොමද නැවත හදාගන්න කියලාත් මම හදලා තියෙනවා. ඒ කියන්නේ track වෙන්නේ නැති වෙන්න. දැන් සමහරක් අය අහනවා මගෙන් Wi-Fi router එකේ reset කරලා ගන්න ගැටලුවක් නැද්ද? හරි ගැටලුවක් නැහැ. හරිද? reset කරලා ගත්තොත් ගොඩක් හොඳයි. එහෙම නැතුව මේ Wi-Fi router එකේ IP address එක සාමාන්‍යයෙන් check වෙන්නේ නැහැ. හේතුව Wi-Fi router එක තියා ඔයාගේ phone එකේ වුණත් මේ IP address එක කියන එක internet IP address එක නිතරම generate වෙන දෙයක් තමයි IP address එක කියන්නේ. ඔයා දැන් IP address එකට දැන් data off කරලා on කරන්න. දැන් ඔයා check කරන්න මම Google එකට ගිහලා find my IP address කියලා. එතකොට ඔයාගේ IP address එක දැන් තියෙන පෙන්නන එක නෙමෙයි. ඊට පස්සේ දැන් තියෙන පෙන්න එක හොඳට එක්ක ලියා ගන්න කොලේක හරි. ඊට පස්සේ ආයෙ data off කරන්න. ආයෙ data on කරන්න. ආයෙ find my IP address කියලා දාන්න. ආයෙ එක වෙනස් එකක්. හාත්පසින්ම වෙනස් එකක්. ආයෙ ඊට පස්සේ ආයෙ data off කරලා ආයෙ on කරන්න. ආයෙත් එකක්. ආයෙත් වෙන එකක්. මේක ඔයාලගේ මම ඔයගොල්ලෝ ෆෝන් එකෙන් කරනවා ෆෝන් එක ට්‍රැක් වෙන්නේ නැතුව කරන්න තමයි මම අර විදියට කිව්වේ. හරි? ෆෝන් එක ට්‍රැක් වෙන්නේ නැතුව කරන විදිය තමයි අරක කිව්වේ. ඔයාගේ Wi-Fi router එකත් off කරලා on කරනකොට අලුතෙන් IP address එක තමයි generate වෙන්නේ. පැහැදිලිද? එකම IP address එක use කරන්න බෑ කියන්නේ device දෙකක් පාවිච්චි කරන තනි IP address එකකින් තනි දැන් මෙහෙමයි. ඔයාට computer එකක් තියෙනවා සහ phone එකක් තියෙනවා. computer එකෙන් bonus account එකක් හදාගෙන XM bonus account එකක් හදාගෙනවා තනි computer එකෙන් ඔයා trade කරගෙන යනවා. හරිද? trade කරගෙන යනවා ගැටලුවක් නැහැ. ඒ වෙලේම ඔයා තව වගේ phone එකෙන් තව account එකක් හදලා ඔයා ඒකෙත් trade කරගෙන යනවා නම් මොකද්ද සිද්ධ වෙන්නේ? එකම IP address එකකට bonus account දෙකක් log වෙලා තියෙනවා තනි IP address එකෙන් එක device එකකින්. එතකොට ඔය account දෙකම ban වෙනවා. එහෙම නැත්නම් account දෙකෙන් එකක් ban වෙනවා. හරිද? අන්නේ එතකොට මේ bonus ටික නැති වෙන්න ඉඩ තියෙනවා. ගොඩක් දුරට ඒ සිද්ධිය වෙනවා. සාමටත් වුණා. හරි? එතකොට ඕගොල්ලන්ට තව කියන්න දෙයක් තියෙනවා. අනිත් දේ තමයි ඔයගොල්ලන්ගේ identity ඔය දෙන යාළුවගේ identity එකට ඒ identity කිසිම හේතුවක් නිසාවත් දැන් බිලක් හදාගන්න පුළුවන්. identity එක කිසිම හේතුවකින් identity එකක් edit කරන්න යන්න එපා.
identity එක edit කරන්න යන්න එපා. identity එක photos වෙනස් කරන්න වෙනවා එහෙම වුණොත්. හරිද? identity address එක වෙනස් කරන්න යන්න වෙනවා. හරි? එහෙම නැත්නම් ID එක edit කරන්න යන්න එපා මොනම හේතුවකටවත්. මොකද ID edit කරන්න ගියොත් ඒක legally ප්‍රශ්නයක්. හරිද? ඒ කියන්නේ ඔයාට අනිවාර්යෙන් ලොකු ප්‍රශ්නයක් වෙනවා. මොකද identity අංක වෙනස් කරොත් මොකද identity අංක අපි හිතමුකෝ ඔයාගේ identity අවසාන අංකය 505 කියලා. අවසාන අංකය 505 ඔයාගේ යාළුවගේ identity. මොකද ඔයාගේ රටවල පෙරදලා ඉඳ වඩා account එක හදන්න බෑනේ. හදන යාළුවගේ නමට හරිද? එයාගේ identity 505. එයාගේ එකත් පෙරදුනා කියන්නකො. දැන් ආයෙත් තව එකක් හදනවා කියන්නකො. ඒ හදන එකට දැන් කෙනෙක්ගේ identity එකක් නැහැ. එහෙම නැත්නම් ඔයාගේ identity හරි යාළුවගේ identity හරි දාලා ඒක ඒ දෙකෙන් එකක්වත් හදන්න බෑනේ. 505 තියෙනවා. අය 507 හරි 508 හරි 505 හරි මේ 503 හරි ඔන්න ඔය මොකක් හරි එකක් දානවා. හැබැයි මේ එක අංකකින් තව කෙනෙක්ගේ ඩෙන්ටිටි එකක් තමයි නිරූපණය වෙන්නේ. හරි? එතකොට වෙන්නේ මොකක්ද දන්නවද? මේ අපේ ලංකාවට සපෝට් කරනවනේ මේ XM. ලංකාවට XM සපෝට් කරනවා. එතකොට ලංකාවට XM සපෝට් කරද්දී ඔයාලට ඒ සපෝට් ඒජන්ට්ස්ලා මේගොල්ලන්ට චෙක් කරන්න පුළුවන් මේක identity numbers check කර හැකි මේ. එතකොට ID number check කරාම මේ ඔයා දීලා තියෙන එක වෙනයි අරක වෙනයි. සහ සම්පූර්ණ විස්තර වෙනයි. එතකොට identity photo එක සහ ඒ editing එක edit කළා කියලා තේරුණොත් අනිවාර්යයෙන්ම මේ ඒ ප්‍රශ්නේ ඇති වෙනවා. හරි? ඒ ප්‍රශ්නේ ඇති වෙනවා. එතකොට ඔයගොල්ලෝ proof කරන්න address ඒවත් දීලා තිනවා. අන්තිමට ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒ හින්දා ඒ වගේ පැත්තකට යන්න එපා. ඒ වගේ ඒවා ලොකු භයානක වැඩ. හොඳේ. ඒ නිසා ඒ දේවල් කරන්න යන්න එපා. ඒක ලොකු අවවාදයක්. හොඳේ. ඒක මම අනිවාර්යෙන් ඔයාලට ලොකු අවවාදයක්. ඒක කරන්න එපා කියලා ඔන්න දැන් මම ප්‍රසිද්ධිය කියනවා. හොඳේ. ඒක ඊට පස්සේ මේ අහවල් channel එකකින් තමයි මේ කියලා දුන්නේ කියලා එතනත් ඊට පස්සේ ප්‍රශ්නයක් වෙයි. නමුත් හයිප් කියන්නේ බිල් එකක් එඩිට් කරලා ගත්තා වගේ නෙමෙයි. identity edit කරන්න යන්න එපා. පොදුවේ මම හැමෝටම කියන්නේ identity edit කරන්න යන්න එපා. right. ඊළඟ ප්‍රශ්නේ තමයි මේ selfie එක ඉල්ලනවා. selfie එකක් ඉල්ලන්න හේතුව මේ ඕගොල්ලන්ගේ ඔය ෆෝන් එකෙන් ගන්න identity photo එක clear නැති වුනහම කියන්නේ clear නැතුනහම blur වෙලා බොඳ වෙලා වගේ photo එක ගත්තොත් මොකද වෙන්නේ? ඔයාගේ ඒ photo එක ඒගොල්ලන්ට කියන්නේ identity photo එකවත් documents වල තියෙන photo එකක්වත් හරියට identify කරගන්න බැරි වුණාම මේගොල්ලෝ clearly photo එකක් ඉල්ලනවා. එහෙමත් බැරි වුණත් ඔයාගෙන් ඉල්ලනවා මේ selfie එකක් identity එකත් අත තියෙන එක. දැන් ඒක දී ගන්න බැරි වුණාම එතන ප්‍රශ්නයක් වෙන. එතකොට account එක හිර වෙනවා. ඒක පුළුවන් නෑ යාළුවට කියලා කලින්ම ගන්න. ඇත්ත කියලා ගන්න. මම කියන්නේ නෑ බොරු කියලා ගන්න කියලා. මොකද මේ එතන ප්‍රශ්නයක් නිසා. ඊළඟට identity selfie එක ගැන කතා කරා. ආයෙත් තියෙන ප්‍රශ්න තමයි මේ bonus. දැන් account එක verify කරලා තියෙනවා. bonus verify වෙලා නැහැ කියන. bonus එක claim කරගන්න බෑ. ඒකට හේතුව ඔයා කලින් use කරපු phone එක number එකක් ඔයා පාවිච්චි කරලා ඇති. ඒක තමයි ඔයාට ඒ ගන්න බැරි මේ bonus එක. මේ bonus එක ගන්න බැරි ඒකයි හේතුව. එහෙම නැත්නම් ඔයාගේ phone එකට code එකක් එන්නේ නැහැ. හරිද? call එකකින් code එකක් අරගෙන කියනවනේ ඒගොල්ලෝ 1 2 3 කියලා. එහෙම මොනවා හරි අංක ටිකක් කියනවනේ. ඒ අංක ටිකනේ අපි අර අතෙන්ද ගහලා වෙලා bonus 30 claim කරගන්නේ. හරි? අන්න ඒ අංක ටික එන්නේ නැත්නම් ඔයගොල්ලන්ගේ මොකක් හරි error case එකක් තියෙනවා ඔයගොල්ලන්ට දැනෙච්ච තමයි කියන්නේ. නැත්නම් එහෙම නැත්නම් වාගේ ඔය phone number එක කවුරු කලින් හරි කොහොම හරි අමතක වෙලා හරි use කරලා තියෙනවා. ඒ ප්‍රශ්නේ. හරිද? ඒ ප්‍රශ්නේ තමයි ඒ දේ සිද්ධ වෙන්නේ. එතකොට තියෙන ප්‍රශ්නේ තමයි මේ ඔයාට ලංකාවේ support agent කෙනෙක් call කරනවා. හරි? call කරලා අහනවා මේ දැන් ඔයාගේ නම කමල් නම් දීලා තියෙන නම identity එකේ තියෙන ඔයාගේ යාළුවගේ නමට හඳුනනවා. එයාගේ නම අජිත් නම් ඔයාට call කරාට පස්සේ ඔයා කතා කරන්නේ අජිත් වගේ. අජිත්ගේ සම්පූර්ණ නම කම්පැනි එකෙන් අහන්නේ සම්පූර්ණ නම කියන්න. ඒතකොට කියන්නේ අජිත් කියන සම්පූර්ණම අජිත්. හරිද? සම්පූර්ණම අජිත්ගේ සම්පූර්ණම ඔයා දුන්න යාළුවගේ නම සම්පූර්ණ විදිහටම කියන්න ඕනේ. secondary කතා කරනවා යා birthday එක අහනවා ID number එක අහනවා. ඔය සියලු details ඔයාගාව තියෙනවනේ කොයි විදිහේ කොතන call කරයිද දන්නේ නැහැ. හරි. ඊට පස්සේ කෝල් කරන වෙලාවේ ඔයා හිටියේ නැතුත් එහෙම බෝනස් ක්ලේම් කරගන්න එතනත් පරක්කු වෙනවා. තව දෙයක් තියෙනවා. හරි ඒකත් ක්ලියර් ඇති කියලා හිතනවා. ඉතින් මින් ඉස්සරහට තව දෙයක් කතා කරන්න කලින්
මේ වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ රත්තරන් යාළුවනේ තාමත් subscribe කරලා නැත්නම් ඔයා මාත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෙක් හැටියට දැන් මගේ channel එක subscribe කරලා bell icon එකත් all කරගන්න පුංචි ප්‍රමාණයක් subscribers ලා ඉන්නවා 505ක් උගලන හැමෝටම බොහොම ස්තුතියි respect කරනවා ඔයගලන්ට මාත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම ඒ වගේම තමයි තාමත් මගේ channel එක subscribe කරලා නැති අලුත් යාළුවෙක් ඉන්නවා නම් subscribe කරලා bell icon එකත් all කරලා set වෙන්න මාත් එක්ක මම පුළුවන් හැම වෙලාවකම වගේ ඔයගලන්ට උදව් කරන්න සැදී පැහැදී ඉන්නවා අනිත් දේ තමයි Telegram group එකත් කිසි ගැටලුවක් නැහැ දැනට එකතු වෙලා ඉන්න අයටත් මම කියන්නේ ඕන ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න ඒ කියන්නේ මේ මට යොමු කරන්න මේ මම يعني ජොබ් එක කරන දවස් වලට කියන්නේ මම වැඩට යන දවස් වලට මේක කරගන්න බෑ එතකොට මම group එක වහලා දිනවා කලක් වෙලාවට ඒ වහලා තිබ්බොත් මට personal message එකක් දාන්න එතකොට මම ඔයගලන්ට මම අනිවාර්යයෙන්ම හැකියතාක් ඉක්මනින් උත්තර ප්‍රශ්න වලට උත්තර ලබා දෙන්න මම බැඳලා ඉන්නවා. ඒ කියන්නේ මාත් එක්ක මේ channel එකේ ඉන්න කෙනෙක්ට විතරයි. හරිද? සහ මේ මාත් එක්ක විතරයි ඉන්නවලට විතරයි. එතකොට මේ නැත්තම් මම මේ කිසිම මුදලක් අය කරන්නේ නැතුව මම ඉගෙනගත්ත දේවල් මම ඔයගලන්ට කියා දෙන්නේ වෙන කිසිම බලාපොරොත්තුවකට නෙමෙයි. සමහරක් අය මට කමෙන්ට් එකක් දාලා කියනවා ඔයගලක් අය බැනලා තිබ්බා මුමහාලි හොරෙක් කරේ මේ කියලා. හැබැයි යාළුවනේ මම කියන්නේ එකම එක්කෙනා බැනලා තිබ්බේ. හැබැයි යාළුවනේ මම මොන දේ වුණත් ඔයාලට කියන්නේ එක්සෙම් කියන්නේ ඉතින් අපි අහිංසක පුද්ගලයෝනේ. අපි ලංකාවේ විසන දුක කියන සෑහෙන මිරිකිච්ච මේ පිරිසක් නේ ලංකාවේ දැන් ජීවත් වෙන්නේ අපි. ඉතින් අපි හැමතින්ම හිරේලා තිනවා. ඉතින් අපි දන්න දෙයක් තමයි මේක උත්සාහ කරේ ඔන්ලයින් සල්ලි හම්බ කරන්න. හැබැයි ඒකත් අසාර්ථක වෙච්ච කට්ටියක් මම මේ එකතු කරගෙන ඒගොල්ලන්ට ආයි අපව නැවත පාරක් කියා දීලා ඒ පාරේ එක්කන් යන්න හදනකොට මාව කඩාවට්ටන්න දහන ගැටයක් තමයි මං හිතන්නේ. හැබැයි ඒවට නම් ඉතින් අවුලක් නෑ. එහෙම ඉතින් දෝෂාරෝපණ එන්නත් ඕනි. හැබැයි අර ඔන්ලයින් සල්ලි හම්බ කරන්න ඕනි කියලා බෝනස් ඩොලර් 30කුත් හම්බුණා ලංකාවට පට්ටම සපෝට් මේ බ්‍රෝකර්. එතකොට මෙහෙම ගේම් එකක් ගහ ගන්න ඕනේ සහ ආසයි. මේවට ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාන්න යටින් මම මේ කියන දේවල් වලට ඔයා කමෙන්ට් එකක් දාන්නම ඕනි. හරිද? මම මේ කියන දේවල් වලට ඔයා කමෙන්ට් එකම දාන්නම ඕනි ඔයාගේ අදහස. හරිද? මම හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරනවා. ඒක ආයි තෝරලා බේරලා මේ කමෙන්ට් වලට රිප්ලයි කරන මොනසෙක් නෙමෙයි මම අනිවාර්යෙන්ම රිප්ලයි කරනවා. ඉස්සරහට මම මගේ මූණත් එක්කම මම ඔයගලන්ට තාම ස්ක්‍රීන් රෙකෝඩින් යන්නේ. මූණත් එක්කම මම ඔයගලන්ට කතා කරන වීඩියෝ එකේ මම බලාපොරොත්තු වෙනවා. ඒතකොට ඔයාලට මාව දැක බලා ගන්නම පුළුවන්. මම කවුද මොන කොහොමද කියලා. ඉතින් ඔන්නෝ තමයි තියෙන්නේ. ඉතින් මම මේ එකතු කරන්නේ ට්‍රේඩ් කරන්න ගිහිල්ලා ලොස් වෙච්ච අය එහෙම නැත්නම් කරන්න ආස කරන්න බැරි ලොස් වෙච්ච අය ඩිපොසිට් කරගන්න බැරි අය. ඉතින් මෙතන ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගලන්ටත් මම වැරදි වගේ හිතනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. හරි වගේ හිතනවා නම් කමෙන්ට් එකක් දාන්න. මම මේ ගත්ත උත්සාහය ඔයගලන්ට වටිනවා නම් මාත් එක්ක එකතු වෙන්න කියලා බොහොම ආදරෙන් ඉල්ලනවා. හරි. ඔන්න ඒ ටික කිව්වා. ඔන්න ඔය ටිකත් මතක ඔළුවේ හොඳට මතක තියාගන්න. ඊළඟ දේ තමයි ඔයා දැන් මම කතා කරා කලින් ඔයාගේ නම කමල් නම් ඔයා හදන්නේ නම අජිත් නම් මම එක්සැම්පල් එකක් ගත්තා කියන උදාහරණයක් ගත්තේ. ඔයාට කරන්න තියෙන්නේ යාළුවනේ මේ ඔයාගේ නම කමල් නම් යාළුවගේ නම අජිත් නම් ඔයා හදන්න ඕනි Gmail එකක්. ඒ කියන්නේ ඔයා එක්සැම් එකට දෙන්න ඕනි මේල් එක හදන්න ඕනි මොකක්ද දන්නවද? අජිත්ගේ නමෙන් මේල් එකක් හදන්න ඕනි. ඒ නම අජිත්ගේ නමට රිලේටඩ් වෙන්න ඔයා හදන්න ඕනි මේ මේල් එකක් ඒ නම දාලා. එතකොට තමයි ඔයාට ඒකට කරන ඕන කරන ඒක වගේ account එක verify වෙන්න තියෙන ඉඩකඩ සහ වේගය වැඩි. ඉතින් ඔන්න ඔය ටික තමයි මට කියන්න තියෙන්නේ. සහ තව මට කතා කරන්න බැරි වෙච්ච මොනවා හරි ගැටලුව තියෙනවා නම් අයි කමෙන්ට් එකක් දාන්න. එතකොට මම ඒකට උත්තර දෙන්නම්. හරි? එහෙනම් මම අද නවතිනවා. මේ කතාව හොඳටම ඇති. දැන් වීඩියෝ එකත් ටිකක් දික් වුණා. විනාඩි 14ක් විතර වෙ ගිහිල්ලා තියෙනවා. මෙතන මම කියලා තියෙනවා මේ පැටර්න් එකක් ඇනලයිස් කරලා කොහොමද ට්‍රේඩ් කරන්න කියලා. මෙන්න මේ පැටර්න් එක කියන්නේ මේ කැන්ඩල් ස්ටික් පැටර්න් එක නෙමෙයි ඔයාලට පේනවාදී මේ බාර් පැටර්න් එකක් දාලා මේක කරන්නේ කොහොමද කියලා. තාම මම කිව්වා මේ ඩිපොසිට් කරන්න නැතුව KYC කරන්න නැතුව ෆ්‍රී ඩොලර් ගන්න ක්‍රමයක්. සහ මේ දේවල් ඔයා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක තෝල් කරලා මගේ channel එක පොඩ්ඩක් පරිශීලනය කරලා බලන්න. එතකොට ඔයාලට පුළුවන් යම් කිසි දෙයක් ඔලුවට ගත්තාම ඒ දේ identify හරියට කරගත්තොත් ඔයාලට match එකක් ගන්න පුළුවන්.
හරි එහෙනම් අදට මම වීඩියෝ එකෙන් නවතිනවා. ආයෙත් අලුත් වීඩියෝ එකකින් ඉස්සෙල්ලා මිනිත් එක් විදිහින් හම්බෙන්න බලාපොරොත්තු වෙමින් මම නවතිනවා. එහෙනම් ඔයගලන්ට ජය වේවා.